රබර් කිරි මත බැක්ටීරියා ක්‍රියා කිරීමෙන් දුර්ගන්ධයක් ඇතිවේ. මෙම තත්ත්වය ඇතිවීමට හේතු වන බැක්ටීරියාවල ක්‍රියාකාරීත්වයට සුදුසු මාධ්‍යයක් සැපෙන්නේ එහි අඩංගු කුමන දේ මගින්ද කියලා අහන්නේ. ප්‍රෝටීන මගින්, මේදය මගින්, ප්‍රතිකැටිකාරක රසායන ද්‍රව්‍ය මගින්, රබර් කිරිවල ඇති අපද්‍රව්‍ය මගින්. මගේ වීඩියෝත් එක දිගටම එකතු වෙලා ඉන්න දරුවෙන්නම ඔයගොල්ලෝ දන්නවා මේ රබර් කිරි ආශ්‍රිත කර්මාන්ත දැන් සිලබස් එකේ නැහැ කියලා. ඒ වුණාට පරණ පාස් පේපර්ස් කරන ඔයාලා දන්න දෙයක් තමයි අපිට නැති දේවල් ගොඩක්, කියන්නේ අපි ඉගෙන ගන්නේ නැති දේවල් ගොඩක් මේ ප්‍රශ්න අතරේ තියෙනවා. ඉතින් ඔයාලට දැනුමක් ලබා ගන්න හරි ඒ පිළිබඳ පොඩි කෘතුහලයක් තියෙනවා නම් ඔයාලා මේ ප්‍රශ්න වලට උත්තර ලියන්න පුළුවන්. ඉතින් ඒවට උත්තර තමයි මම මෙතනදී සාකච්ඡා කරන්නේ. ඉතින් 2001 ඉදිරිත් අපිට වගේ ප්‍රශ්න දෙකක්ම හම්බුණා රබර් කිරි ආශ්‍රිතව. මෙතනදී අපෙන් අහන්නේ රබර් කිරි වල තියෙන යම් කිසි දෙයක් හින්දා දුර්ගන්ධයක් ඇති වෙනවා කියලා. එහෙනම් රබර් කිරි වල සංයුතය මොනවද කියලා බලමු. අපි දැනටමත් දන්න දෙයක් තමයි රබර් කිරි වල පොලිඅයිසොප්‍රීන් කියන බහු අවයවිකේ තියෙන්නේ කියලා. ඊට අමතරව මේ රබර් වල තියෙන ජලය, ඊළඟට තියෙන ප්‍රෝටීන, ඊළඟට ලිපිඩ සහ සීනි අඩංගු වෙලා තියෙනවා. හරිද? එතකොට මෙතනින් දුර්ගන්ධයක් ඇතිවීමට හේතුව මේ ප්‍රෝටීන වලට බැක්ටීරියා වැනි ශුද්‍ර ජීවීන් ගිහිල්ලා ඒවා විනාශ වෙන එක. අපි දන්නවා ප්‍රෝටීන ආහාර නරක වෙන එකට අපි පූතිභවනය කියලා කියන්නේ. එහෙනම් මේ ප්‍රෝටීන ආහාර විනාශ වෙන්න පටන් ගත්තම තමයි මේ දුර්ගන්ධය ඇති වෙන්නේ. ඒ නිසා ගැළපෙන උත්තරේ අංක 1.